මම මේ හදිසිය දකපු වීඩියෝ එක සම්බන්ධවයි මම මේක මේ එක පාට කරන්න ගියේ. මම මේ පොඩි එක්සර්සයිස් පාරක් දදා ඉන්න හිටපු ගමන් ඇවිදින ගමන් පොඩ්ඩක් වීඩියෝ පරහ බල බල හිටියා. ඊට මම දැක්කා ලාල්කාන්තගේ දුව සම්බන්ධයෙන් ලාල්කාන්තගේ දුව මේ පිටරට ගිහින් ගෙන ගත්තා. ඔයනම් මනම් කතන්දර වගේ තියෙන වීඩියෝ එකක් දැක්කා. ලාල්කාන්තගේ දුව ජනතා විමුක්ති පෙරමුණේ ක්‍රියාකාරී සමාජික ලාල්කාන්ත. එයා ගැන තමයි මම කියන්නේ. එයාගේ දුව මගේ පන්තියට ආවේ 2015 මට මතක විදිහට 2015 ඒලවල් කරන්න ආවේ දක්ෂ ළමෙක්. ඉතින් මේ අවුරුදු දෙකම මගේ පන්තියට සහභාගී වුණා. ඉතින් පුද්ගලිකව ලාල්කාන්ත සහෝදරයා සහ එයාගේ වයිෆ් මට හම්බෙලා තියෙනවා අපි ක්ලාසස් වලදී. මොකද දුව ගැන ඒ එයාගේ අධ්‍යාපන වැඩ කටයුතු සම්බන්ධයෙන් මාත් එක්ක කතා කරන්න අවිල්ල තිනවා අවස්ථා කීපයක්ම. ඉතින් මම හොඳටම දන්නවා ලාල්කාන්තගේ වයිෆ් ටීචර් කෙනෙක්. මට මතක විදියට ටීචර් කෙනෙක් තමයි යා ටීචර් කෙනෙක් අනුරාධපුර පැත්තේ කට්ටිය ටීචර් කෙනෙක්. ඉතින් එයා මාත් එක්කම කියලා තිනවා මේ දුවට උගන්වන්න අනුරාධපුරයේ තියෙන ඉඩම් විකුණලා එයා මේ ඒ සල්ලි හදාගෙන දුවට වැඩිදුර අධ්‍යාපනය සඳහා පිටරට යවනවා කියලා මට අවස්ථා කීපෙකින්ම කියලා තිනවා මේ ඒරල් එක්සෑම් එකෙන් පස්සේ. ඉතින් එහෙම තමයි මේ ඒගොල්ලෝ ඉගෙන ගත්තේ මේ තියෙන දේපල විකුණලා ඉගෙන ගත්තේ. ඉතින් මේ බොරු කතන්දර කියනවා මකුත් දන්නේ නැතුව. මොකද මම හොඳටම දන්නවා ඒ ළමයි මගේ ගෝලෙක්, මගේ පන්තියේ හිටපු දක්ෂ කෙල්ලෙක්. ඉතින් එයා ගිහලා ඩිග්‍රී කරලා ආවද හොඳයිනේ. ඉතින් වැදගත්නේ ඒක ඒකනේ වෙන්න ඕනේ ඉතින්. ඒක හින්දා මේ අයක කිසිම වැරද්දක් නැහැ. මොකද ලාල්කාන්ත සහෝදරයා සහ ඒ පවුලට මේ ලංකාවේ හැම මිනිහටම තියෙන ඉතිවාසිකම් ඒ විදිහටම තියෙනවා. ඉතින් ලංකාවේ මිනිසුන්ගේ ළමයින්ට පිටරට ගිහින් ඉගෙන ගන්න පුළුවන් නම් එයාට බැරි. ඒක හින්දා ඇත්ත නොදැන බොරු කතන්දර කියන්න එපා. මේ වගේ ඡන්දයක් තියෙන වෙලාවකදී බොරු කතන්දර මම හොඳටම දන්නවා. ඒගොල්ලෝ එයාගේ අම්මා ලාල්කාන්තගේ වයිෆ් එයාට උගන්වන්න ගත්ත මහන්සිය. ඒක හින්දා බොරු කතන්දර වලට අහුවෙන්න එපා කියලා මිනිස්සුන්ට මම කියනවා. මේක බලගින්න ඇයිද කියනවා. ආදරණීය මිනිසුන්ට කියනවා. ඒක හින්දා හරියට හිතලා බලලා මේ තීරණ ගන්න ඉස්සරහට මේ ඒ කතන්දරේ සම්පූර්ණ බොරුවක් මේ ලාල්කාන්තගේ වයිෆ්ගේ මහන්සිය සහ ලාල්කාන්ත සහෝදරයා දේශපාලන වෙනුවෙන් කැපෙලා ඉන්නවා. ඉතින් එයාගේ රස්සාව, එයාගේ පඩිය තිබ්බ හම්බෙදිද මම පින් හම්බෙදි දීපලු කරන තමයි ඒ ගැන්වීම් කරේ. මම හොඳටම දන්නවා ඒකින්ද බොරු ප්‍රචාරවලට රැවටෙන්න එපා.